ටේලර් ස්විෆ්ට් කියන්නේ ඇමරිකානු ඩොලර් බිලියන ගණනක වත්කමක් තියෙන සුපිරි ගායිකාවක්. ඉතින් ඇය දිනක් සාකච්ඡාවකදී මෙන්න මෙහෙම කියනවා. දියුණු වෙන්න හිතන අයට, දිනන්න උණක් තියෙන අයට මට කියන්න අත්‍යවශ්‍යම දේ තමයි මට තිබුණු දහස් ගණනක් සිය ගණනක් මෝඩ අදහස් තමයි මගේ හොඳම අදහස් කියන කාරණාවලට පාර කැපුවේ. ඉතින් මම හිතනවා ඔබ ඔබට පරාද වෙන්න අවස්ථාවක් දෙන්න ඕනි කියලා. මම මගේ වැඩවලදී පුළුවන් තරම් පරාජ නොවී ඉන්න උත්සාහ කරනවා. මොකද ඒ පරාජය මාව අපහසුතාවයට පත් කරන නිසා. හැබැයි බැරි වෙලා හරි එහෙම අවස්ථාවක් උදා වුණොත් මං ඒ පරාජය දරා ගැනීමට අවසර දෙනවා. ඉතින් සැහැල්ලුවෙන් තමන් දිහා බලන්න. ඔබට හොඳයි කියලා හිතෙන හොඳ තීරණය ගන්න. මෙලඩි ගොට්ෆ්‍රීඩ් කියන දාර්ශනිකයා මෙන්න මෙහෙම කියනවා. පසුපසට ගන්න අඩියත් නැටුමට වැදගත් කියලා දැනගත්තට පස්සේ තමයි මං මගේ ජීවිතේ රිද්මය හොයාගත්තේ කියලා. ඉතින් දිනන්න ඕනේ නම් ආයි කොතනින් හරි වැඩ පටන් ගන්න..